everyone අපේ course එකට සාදරයෙන් පිළිගන්නවා. එතකොට මුලින්ම අපි website එකක් ඔයා කොහොමද තනියෙන් හදන්නේ කියන එක සම්බන්ධයෙන් අපේ course එක කරන්නේ. එතකොට web අඩවියක් කියන්නේ මොකක්ද කියන එක සම්බන්ධයෙන් අපි පළවෙනියටම කතා කරන්නම් කෙටියෙන්. එතකොට web අඩවියක් කියන්නේ පොදු domain නාමයකින් හඳුනාගෙන වශයෙන් එක් සේවාදායකයකටවත් ප්‍රකාශයකට පත් කරන වෙබ් පිටු සහ අදාළ අන්තර්ගතයන්ගේ එකතුවක්. එතකොට වෙබ් අඩවියක් ඩොමේන් නාමයක් තියෙන්න ඕන. ඩොමේන් නාමයක් කියන එක මම ඉස්සරහට පැහැදිලි කරනවා. දැනට ඔයාලා මතක තියාගන්න www. මොකක් හරි වෙබ්සයිට් එකක් .com.lk.org ඕනම දෙයක්. එතකොට වෙබ් පිටු සහ අදාළ අන්තර්ගතයන්. එතකොට වෙබ් අඩවියක වෙබ් පිටු අනිවාර්යෙන් තියෙන්න ඕන. අදාළ images, අදාළ contents, අදාළ text මේ දේවල් අනිවාර්යෙන් තියෙන්න ඕන. එතකොට මේ වගේ දෙයක් online නැත්නම් අන්තර්ජාලය තුල තියෙනවා නම් ඒකට අපි වෙබ් අඩවියක් කියලා කියනවා. ඊට පස්සේ මම කතා කරන්නම් වෙබ් අඩවි වර්ග. වෙබ් අඩවි වර්ග ගැන කතා කරනකොට ඇත්තටම අද e-commerce websites තියෙනවා. එතකොට blog and personal informational. e-commerce කියන website එක කියන්නේ අපි උදාහරණයක් විදිහට eBay නැත්නම් Amazon වගේ websites ප්‍රසිද්ධ ඒවා. ඊට වඩා අමතරව ඕන තරම් ලංකාවෙත් තියෙනවා. එතකොට මේකෙන් කරන්නේ ඕන කස්ටමර් කෙනෙකුට ගිහිල්ලා Tamanට ඕන දෙයක් තෝරාගෙන ගන්න පුළුවන් e-commerce. එතකොට සල්ලි ගෙවන්න පුළුවන්. ඊට පස්සේ අදාළ වෙබ්සයිට් එක අදාළ ඇඩ්මිනිස්ට්‍රේෂන් එක ඔයාලට අවශ්‍ය භාණ්ඩය ඩෙලිවරි කරනවා. එතකොට blogs and personal කියන්නේ බ්ලොග් එකක් කියන්නේ තමන් ආටිකල් එකක් ලියනවා. මොන හරි තමන් දන්න සබ්ජෙක්ට් එකක් සම්බන්ධයෙන් ආටිකල් ලියනවා. එතකොට තමන්ගේ නම ප්‍රවර්ධනය කරගන්න තමන් ගොඩක් වෙලාවට blog and personal websites හදන්නේ. එතකොට ප්‍රසිද්ධ පුද්ගලයෝ websites හදනවා තමන්ගේ දේවල් මිනිස්සුන්ට කියන්න. ඊට අමතරව අපි informational websites කියලා කියන්නේ තමන් මොනවා හරි පොදුවේ organization. එතකොට මොනවා හරි ඔයාට තියෙනවා ආයතනයක්. මේ ආයතනයේ පොදු ඉන්ෆර්මේෂන් ටික ඔයාට දෙන්න ඕන අදාළ පාර්ශ්වයන්ට. එතකොට ඔයා මේ ආයතනයේ සම්බන්ධ පොදුවේ දාලා හදන වෙබ්සයිට් එක ඉන්ෆර්මේෂනල් බේස් වෙබ්සයිට් එකක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. එතකොට මීට අමතරව තව ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා. එක එක අරමුණු පදනම් කරගෙන මූලිකව 95% මේ වර්ග තුන තමයි වෙබ්සයිට්ස් අද ගොඩක් තියෙන්නේ. ඊට අමතරව සිස්ටම්. එතකොට සිස්ටම් දාලා වෙබ්සයිට්ස් එන එක එක ටාස්ක් කරගන්න. උදාහරණයක් විදිහට ඔයාට ඔන්ලයින් වීඩියෝ එකක් ඔන්ලයින් ඉමේජ් එකක් එඩිට් කරගන්න ඕන නම් ඒ වගේ පොඩි ස්ක්‍රිප්ට් දාලා වෙබ්සයිට් හදලා තියෙනවද බලන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ ගොඩක් වෙලාවට දැන් අපි මේ කෝස් එකෙන් ඔයාට කිසිම ස්කිල් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ කෝඩින් සම්බන්ධයෙන්. ඔයාට කම්පියුටර් එකක් ඔන් ඔෆ් කරගන්න පුළුවන්, ඔයාට බ්‍රවුසර් එකක් ඔන් ඔෆ් කරගන්න පුළුවන්, ඔයාට ඉන්ටර්නෙට් යන්න පුළුවන් නම් මේ හොඳටම ඇති ඔයාට වෙබ්සයිට් එකක් හදාගන්න ඔයාගේ ආයතනයේට. එතකොට අපේ මේ කෝස් එකෙන් ඔයාට පුළුවන් වෙන්න ඕන මේ දේවල් අඳුරගන්න. ඔයාට පුළුවන් ඔයාට තියෙන්න ඕන එකම හැකියාව ඔයාට මැෂින් එකක් කම්පියුටර් එකක් තියෙන්න ඕන. ඊට අමතරව ඔයාට මේ කියන දේවල් තේරුම් ගැනීමේ හැකියාව තියෙන්න ඕන. හරි. අපි මූලික අදියර මූලික හැඳින්වීමේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අපි ඊළඟ වීඩියෝ එක වෙබ් අඩවියට ඕන දේවල් වෙබ් අඩවියක් පටන් ගන්න කලින් ඕන දේවල් සම්බන්ධයෙන් දැනුවත් කරනවා.